ආයිබෝවන් RNK Kitchen YouTube නාලිකාවට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ රසවත් මැලේ අච්චාරුවක් හදාගන්න විදිය. ඉතින් මේ ළඟ එන සිංහල අවුරුද්දට ඔයාලට හදලා ගෙදර තියාගත්තාම හරිම ලේසියි මේක. මම අවශ්‍ය කරන දේවල් description box එකේ දානවා. ඔයාලා එතනින් අරගෙන බලන්න. අපි බලමු මේ මැලේ අච්චාරුව එහෙනම් හදාගන්නේ කොහොමද කියලා. මම මෙතන අරගෙන තියෙනවා කොටු හැඩයට කපාගත්ත කැරට් ග්‍රෑම් 100කුයි මාළු මිරිස් ග්‍රෑම් 100යි රට ලුණු ග්‍රෑම් 100යි. මම කැරට් කොටු හැඩයට කපාගත්තා මාළු මිරිස් හැඩයට කපාගත්තා රට ලුණු ගෙඩිය දෙකට කපලා මේ වගේ හැඩයට කපාගෙන තියෙනවා. අපි දැන් මේ ටික මුලටම තඹ ගන්න ඕනේ. විනාඩියක් විතර වගේ මේක ලිපේ තියලා තඹ ගත්තාම ඇත්තේ. අපි මේ ටික හොඳින් තඹලා හොඳින් වතුර පෙරලා තමයි අරගන්න ඕනේ. මේ ඔක්කොම ටික වෙන වෙනම දාලා අපි ඉස්සෙල්ලා තඹ ගමු. හරි ඉතින් මේ තියෙන්නේ තඹ ගත්තට පස්සේ වතුර පෙරා ගත්ත මගේ මාළු මිරිස් ටිකයි කැරට් ටිකයි රට ලුණු ටිකයි. ඒ ටික මම මැලේ අච්චාරුව හදන බෝල් එකට එකතු කර ගන්නවා. කැරට් ටිකයි රට ලුණු ටිකයි මාළු මිරිස් ටිකයි අපි දැන් මේ බෝල් එකට දාගමු. දාගෙන අපි මේක හොඳින් කවලම් කරගන්න ඕනේ. මේ ටික හොඳට කවලම් කරගෙන මම පොඩ්ඩක් මේක පැත්තකින් තියාගෙන අරගන්නවා මගේ සෝස් එක හදාගන්න. මම දැන් මැලේ අච්චාරුවට අවශ්‍ය සෝස් එක හදාගන්නවා. ඒකට මම විනාගිරි මේස හැඳි 4ක් එකතු කරගන්නවා. අබකුඩු ග්‍රෑම් 25යි ඒ වගේම සීනි ග්‍රෑම් 50කුයි මිරිස් කුඩු තේ හැඳි 1යි තක්කාලි සෝස් මේස හැඳි 4ක් විතර එකතු කර ගන්නවා. රස අනුව ලුණු එකතු කර ගන්න ඔයාලා. දැන් අපි මේක හොඳින් දිය කර ගන්න ඕනේ. අපේ මේකේ තියෙන සීනි ටික දිය වෙනකම්ම හොඳට දිය කර ගන්න ඕනේ. දැන් මගේ සීනි ටිකත් හොඳට දිය වෙලා තියෙන්නේ. මම මගේ සෝස් මිශ්‍රණය මේ බෝල් එකට එකතු කර ගන්නවා. දැන් අපි ඒකට කොටු හැඩයට කපාගත්ත අන්නාසි ග්‍රෑම් 100කුයි රටඉද ග්‍රෑම් 50කුයි එකතු කර ගන්නවා. මම මේ රටඉඳි වල ඇට ඉවත් කරලා පොඩියට කපලා අරගෙන තියෙන්නේ. දැන් අපි මේක හොඳට කවලම් කර ගන්න ඕනේ. මේ ආකාරයට හොඳට ඔක්කොම ටික කවලම් කර ගන්න ඕනේ. දැන් මගේ මැලේ අච්චාරුව සූදානම්. බලන්න මේක හදාන්න අපිට වැඩි වෙලාවක් ගියේ නෑ. ඔක්කොම ටික ලෑස්ති කරගත්තට පස්සේ විනාඩි 5ක් වගේ සුළු කාලයක් විතරයි අපිට මේකට යන්නේ. ඉතින් කාර්යබහුල ගෘහිණියන්ට මේ වගේ මැලේ අච්චාරුවක් හදලා තියාගන්න එක හරිම ලේසි. ඒ වගේම ළඟ එන අලුත් අවුරුද්දටත් ඔයාලා හදලා බලන්න මේ මැලේ අච්චාරුව. මේක හරිම රසයි. ඒ වගේම ඔයාලට ලේසියෙන් හදාගන්නත් පුළුවන්. ඉතින් මම ඔයාලට දිගටම මාත් එක්ක රැඳිලා ඉන්න කියලා ඉල්ලනවා. වගේම මාව subscribe කරලා ඒ ළඟම තියෙන bell icon එකත් click කරන්න මගේ අලුත් වීඩියෝ බලන්න. ඒ වගේම ඔයාලා මගේ වීඩියෝ එකට කැමති නම් like කරලා share කරන්නත් අමතක කරන්න එපා. තවත් දවසක මේ වගේ අලුත් කෑම රෙසිපි එකක් අරගෙන මම ඉක්මනටම එන්නම්. එතකන් දිගටම ඔයාලා මාත් එක්ක රැඳිලා ඉන්න. ඔයාලට සුබ දවසක්.